අද අපි බලමු කොහොමද ගෙදරදීම PVC බට පාවිච්චි කරලා වයර් කෝඩ් ඕගනයිසර් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඒක හරියම ලේසි, වැඩි වෙලාවක් යන්නේ නැහැ. PVC බටයි ජොයින් කීපයක් විතරයි අවශ්‍ය වෙන්නේ. මේ ආකාරයට තමයි ඒක එන්නේ. අපි බලමු කොහොමද ඒක හදාගන්නේ කියලා. අපිට ඕන කරන අමුද්‍රව්‍ය ජාති ටික තමයි මෙතන තියෙන්නේ. අපි බලමු මොනවද අපිට ඕන කරන්නේ කියලා. මුලින්ම අපිට ඕන කරනවා PVC කපන බ්ලේඩ් එකක්. ඊට පස්සේ PVC ගම් එක, T joints ඕන වෙනවා දෙකක්, L joints ඕන වෙනවා මේ වගේ thread තියෙන ඒවා තුනක්, thread නැති L joints තුනක් ඕන වෙනවා අපිට. ඊගාවට අපිට ඕන වෙනවා end cap දෙකක්. ඊට පස්සේ valve sockets thread තියෙන join කරන්න අපිට ඒවෙන් තුනක් ඕන වෙනවා. ඊට පස්සේ PVC බට අඩි 4ක විතර ප්‍රමාණයක් මම පාවිච්චි කරන්නේ අඟල් භාගය බට. ඔයගොල්ලන්ටත් අඟල් භාගය ගත්තොත් ලේසි වේවි. මේ ඔක්කොම hardware store එකෙන් ගන්න පුළුවන් ලේසියෙන්ම. මම මෙතනදී measurements මුකුත් කියන්නේ නැහැ. මොකද අපි ගන්න joints එකකට එකක් වෙනස් වෙන්න පුළුවන් හින්දා ඒක ඔයගොල්ලන්ගේ size එක බලලා structure එකට ගැලපෙන විදිහට කපා ගන්න පුළුවන්. තව එකක් මාගාව camera mount එක නැහැ. ඒකින්ද ඔයගොල්ලෝ පොඩ්ඩක් වීඩියෝ එක හෙලවෙන ගතියක් දැනෙයි. මම මේක හදන ගමන් වීඩියෝ කරන හින්දා සමා වෙන්න කියලා ඉල්ලනවා ඒකට. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මුලින්ම පටන් ගන්නේ අඩි 1මාරක විතර අඟල් භාගී PVC බට කෑල්ලකට අපි T joints දෙකක් හයි කරන දෙපැත්තට මේ විදිහට. මේක තමයි මැද ස්ට්‍රක්චර් එකේ මැද බෝන් එක විදිහට තියෙන්නේ. ඒක අලව ගත්තාම මේ විදිහට තමයි පේන්නේ. දෙපැත්තම අලවලා T joints දෙක. ඊගවට අපි හදන්න යන්නේ එක පැත්තක ආම් එක වගේ L joints වලින් අපිට ඕන වෙනවා L joints thread තියෙන ඒවා දෙකක් මේකට. අපි thread තියෙන දෙක හයි කරගන්නේ මේ වගේ අඟලක විතර ප්‍රමාණයේ පොඩි PVC බට කෑලි දෙකක් කපලා thread තියෙන පැත්ත උඩට මෙන්න මේ විදියට දෙක පැත්තෙම thread තියෙනවා. දෙපැත්තෙම thread තියෙද්දි උඩ අතට හයි කරගන්නේ දෙකම. ඒක ඇලවම මේ විදියට තමයි පේන්නේ. මේ විදියටම අපි කරනවා අනිත් පැත්තටත්. හැබැයි පාවිච්චි කරන්නේ thread නැති දෙක. එකම විදියට. එක පැත්තක thread තියෙනවා. අනිත් පැත්තේ thread නැහැ. මේක කකුල් දෙකක් වගේ පේන්නේ. අනිත් පැත්තට thread නැතුව. මේක විදියට තමයි මේ දෙපැත්තම අලව ගත්තන් පස්සේ පේන්නේ. මේක තමයි දැන් බේසික් ස්ට්‍රක්චර් එක. අපි බලමු මෙතනින් එහාට කොහොමද අලවන්නේ කියලා. ඊගාවට අපිට අවශ්‍ය වෙනවා valve socket දෙකක් සහ ඒ දෙක හයි කරගන්න අඟලක විතර පොඩි PVC බට කෑල්ලක් කපලා මැද ඉඩසක් නැති වෙන තරමටම ඒ දෙක අපි අලව ගන්නවා. අලව ගත්තන් පස්සේ ඒ දෙක හයි කරන්න ඕන වෙන්නේ අපි කලින් හදපු thread තියෙන L socket එකට මේ පැත්තේකට පල්ලෙහාකට. ඊට පස්සේ උඩටත් අපිට ඒ වගේම valve socket එකක් අවශ්‍ය වෙනවා. මේ විදිහට හයි කරගන්න උඩ අනිත් L එකටත් thread තියෙන එකක් මේ ආකාරයටම. ඒකටත් අපි හයි කරනවා පොඩි බට කෑල්ලක් අඟල් 1මාරක දෙක විතර. ඒකට හයි කරන්නේ අනිත් පැත්තේ කොනට L join එකක්. ඒකේ threads නැති එක අපි ගන්නෙ. මොකද අපි ඒක අලවනවා. ඒක හයි කරනවා මේ පැත්තේ thread තියෙන එකකට, මේ පැත්තේ ඉතිරි valve socket එකට හයි වෙන විදියට. ඒකේ මැද්දට අපි දාන්න ඕනේ පොඩි බට කෑල්ලක්. පරිස්සමෙන් කපා ගන්න ඕනේ මේ දෙක හරියට හතරැස්සට හයි වෙන විදියට. ඊගොඩ අපි ගන්නවා ස්ට්‍රක්චර් එකේ අනිත් පැත්ත. මේක කකුල් දෙක වගේ අපි ස්ට්‍රක්චර් එකේ. ඒක අපි හයි කරනවා පොඩි අඟල්ලක එකමාරක විතර පොඩි PVC බට කෑලි දෙකකින් end cap දෙකක්. මේක අපි පල්ලෙහා කකුල් දෙක විදියට තමයි ස්ට්‍රක්චර් එකේ පේන්නේ. මේක මෙන්න මේ විදියට හයි කරගන්නවා. ඊට පස්සේ අපි ගම් දාලා මේක අලවනවා. අලවෙන් පස්සේ අපි එන්නේ මෙන්න මේ විදියට end caps දෙකකින් හයි කරලා තියෙන්නේ. එතකොට සම්පූර්ණ ස්ට්‍රක්චර් එකේ උඩ කෑල්ල මේ විදියට තියෙන්නේ. අපි අර thread දාන කොටස දැම්මම අපි ඒක කලින් අලව ගත්තා. මේ තියෙන්නේ අපි valve socket දෙකකට අලවපු ටික. ඒකයි අනිත් පැත්තට පොඩි L shape එකට valve socket එකයි thread තියෙන L එකයි දාලා හයි කරපු කොටස. මෙන්න මේ වගේ තමයි අපි ස්ට්‍රක්චර් එක සම්පූර්ණයෙන් දැන් තියෙන්නේ. අපි දෙපැත්තටම තියෙන thread කොටස මේ වගේ මේක ඇතුළට යන්න පුළුවන් දැන්. අපි ඒක thread වලින් ඇතුළට කරකවා ගන්නවා. මේක හදනකොට පරිස්සමෙන් හදන්න ඕනේ. මේ threads ටික දැම්මෙන් පස්සේ measurements ගනිද්දි මෙන්න මේ වගේ පොඩි හිඩසක් තියෙන්න ඕනේ මේක දෙපැත්තට යන්න. threads වලින් කරකවනකොට නැත්නම් අපිට මේක ඕපන් කරන්න බැරි වෙනවා. මේ දෙපැත්ත හයි කරාම වදින්න ගත්තොත්. ඒ අතරම හොඳටම මතක තියාගන්න ඕනේ මේ threads ටික ඇතුළට යන්න ඉඩක් තියෙන්න ඕනේ. ඒතර ගානට measurement එක ගන්න ඕනේ. අර join වල තියෙන ඇතුළට යන ප්‍රමාණය පොඩ්ඩක් හොඳට බලලා ගත්තොත් අපිට ලේසියි. පොඩ්ඩක් වරදින්න පුළුවන්. ඒකින්ද අලවනකොට පරිස්සමෙන් ඉඩ තියලා අලව ගන්න ඕනේ. ඊට පස්සේ අපිට මේක වයර් දාලා ලොක් කරන්න පුළුවන්. වයර්ස් ටික එළියට එන්නේ නැහැ මේ විදිහට ලොක් එක තද කරගත්තම.
දැන් අපි ඇත්තටම ස්ට්‍රක්චර් එක හදලා ඉවරයි. මේ විදිහට තමයි සම්පූර්ණයෙන්ම තියෙන්නේ. අපිට පුළුවන් මේකේ වයර් හදලා පාවිච්චි කරන්න. මෙන්න මේ ආකාරයට තමයි ඒක සම්පූර්ණ හදලා ඉවරනම තියෙන්නේ. මම මේ තිබ්බ වයර් කෝඩ් එකක් එතුවා. මේ මුදලා අපිට අර ලොක් එක පාවිච්චි කරන්න පුළුවන් ඉල්ට ගන්න. හරි පහසුයි. වියදමත් හරිම අඩුයි. ඔක්කොම දේවල් හાર્ඩ්වෙයාර් ස්ටෝර් එකෙන් ගන්න පුළුවන් දේවල් තියෙන්නේ. පයිප් PVC පයිප් විතරයි. ලේසියෙන් හදන්න පුළුවන් කියලා මම හිතනවා ඔයගොල්ලෝ ඕන කෙනෙකුට.